MD Computers ඔන්න අවුරුදු තෑගි එක්ක i7 3rd gen PC build එකක්. MD Computers, Sri Lanka's #1 computer solutions. හැමෝටම ඉතින් ඔන්න වෙල්කම් කියලා පිළිගන්නවා. ඔන්න 2026 අලුත් අවුරුද්ද තමයි මේ උදා වෙලා තියෙන්නේ. ඉතින් මේ බිල්ඩ් එක වැටෙනකොට බොහෝ විට අලුත් අවුරුද්ද ආසන්න වෙලා වගේ තියෙයි. ඉතින් හැමෝටම ඔන්න මේ අලුත් අවුරුද්දට කලින්ම සුබ නව වසරක් වේවා කියලා ලබන්නා වූ මේ නව වසර සුබ නව වසරක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් අර වචනයෙන් එහෙම කිව්වට මේ තාත්වික ආකාරයෙන් බලනකොට ඉතින් මේ චරම සුබ නැහැ. ඉතින් සමහර දේවල් වලින් කියන්නේ ආර්ථිකමය අතින් සුබ නැහැ. ඉතින් හැමදේම ඉතින් ශ්‍රී ලංකාවේ මිනිස්සු වුණාම සතුට දුක ඉතින් අපි බෙදා හදාගෙන ජීවත් වෙන ජාතියක්. ඉතින් මොන ප්‍රශ්නේ ආවත් අපි අර කියන්නේ නිකන් සර්වයිවල් ගේම් එකක් වගේ තමයි. ඉතින් කොහොම හරි සර්වයිව් වෙන ජාතියක්. ඉතින් අපේ ජාතිය කියලා කියන්නේ ශ්‍රී ලාංකිකයෝ කිව්වහම සිංහල දෙමළ මුස්ලිම් බග හැමෝම එහෙමයි. ශ්‍රී ලාංකිකයෝ කිව්වම ඉතින් හරියට සර්වයිව් වෙලා ජීවත් වෙන ජාතියක්. ඉතින් ඔන්න අලුත් අවුරුදු උදා වෙලා තියෙනවා. ඉතින් ආර්ථිකමය අතින් එච්චර හොඳ නැති වුණාට ඉතින් අපේ ජීවිතය අතින් සුබ වේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. ඉතින් මේ අරන් ඇවිල්ලා තියෙන්නේ ඔන්න අලුත් අවුරුද්දට PC build එකක්. ඉතින් වෙනදා වගේම ඔන්න අලුත් අවුරුද්දට මේ පාරත් මෙදා සැරේ අවුරුද්දටත් ඔන්න ඔයාලට අලුත් අවුරුදු ඔෆර්ස් දීලා තිනවා. ඉතින් නිකන් ඔෆර්ස් නෙමෙයි, ඔයාලට ගොඩක් වටිනා දේවල් දිනා ගන්න පුළුවන් අලුත් අවුරුදු ඔෆර්ස් දීලා තියෙනවා. ඉතින් ඔයා මොන ආකාරයේ බිල් එකක් හැදුවත් මේ ඔෆර්ස් ඔයාලට ගන්න පුළුවන්. ඒ කියන්නේ රුපියල් 30000 40000ක බිල් එකක ඉඳන් හැදුවත් ඔයාලට මේ ඔෆර්ස් ගන්න පුළුවන්. ඉතින් අපි ලිමිට් එකක් කරලා නැහැ. ඉතින් සාමාන්‍ය රුපියල් ලක්ෂ 5කට බිල් එකක් හැදුවොත් මෙච්චරයි එහෙම කියලා නැහැ. ඉතින් අපි හැමෝටම එක හා සමානව සමානාත්මතාවයෙන් යුතුව ඔන්න අවුරුදු ඔෆර්ස් දීලා තිනවා. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට බැලුවම ඒ කියන්නේ වැඩිපුර දේවල් තේරුම් ගන්න පුළුවන්. සිංහල හින්දු අලුත් අවුරුද්දට MD Computers අපෙන් බිල් කරන ලක්ෂණ වැඩි ඕනම PC බිල් එකකට වගේම ලක්ෂණ අඩු හැබැයි ග්‍රැෆික් කාඩ් එක ඉන්ක්ලූඩ් කරලා කරන PC බිල් වලට ඩොට් චැලෙන්ජ් එක අපි මේ පාරත් අරගෙන අවිලා තියෙනවා. අපි බලමු මේ පාර මොනවද ඔයාලා ලබා ගන්න පුළුවන් ඔෆර්ස් කියලා. ඩාට් එකේ 4 වෙනි සැකලේ TF200 කොම්බෝ පැක් එකක්, ඩාට් එකේ 3 වෙනි එකට වැදුනොත් HQ53 මොඩල් එකේ ගේමින් හෙඩ්සෙට් එකක්, ඩාට් එකේ 2 වෙනි සැකලේට වැදුනොත් JEDL බ්‍රෑන්ඩ් එකේ CP02 මොඩල් එකේ ගේමින් කොම්බෝ පැක් එකක් වගේම ඩාට් එකේ පළවෙනි සැකලේට වැදුනොත් රුපියල් 50000 කෑෂ් බෑක් එකක් MD Computers අපෙන් ලබා ගන්න පුළුවන්. මේ රුපියල් 50000 කෑෂ් බෑක් එක එක්කෙනෙක්ට නන් නෙවෙයි. මේ මාසේ 10 වෙනිදා වෙනකම් PC බිල් කරන ඕනම කෙනෙක්ට අන්ලිමිටඩ් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයාලට මේ වීඩියෝ එකෙන් බොහොම පහසුවෙන් තේරුම් ගන්න පුළුවන් වෙන්න ඇති මොකද්ද අපේ යන ඔෆර්ස් කියලා. ඉතින් මේක මේ අලුත් අවුරුදු මාසෙම තියෙනවා. ඉතින් මම දැන් සාමාන්‍යයෙන් මට මතක විදිහට 12 වෙනිදා සිට 20 වෙනිදා දක්වල් වගේ ෂොප් එක අලුත් අවුරුද්දට නිවාඩු දෙනවා. ඉතින් එතනින් එහාට ටක් ගාලා ඔයාලට බිල් ටික කරගන්න පුළුවන්. මම ඒ වෙද්දි මේ බිල්ස් ටක් ගාලා channel එකේ දානවා පුළුවන් විදිහට. ඉතින් අර කලින් මාසවල කරපු බිල්ස් සමහරලාට යාළුවෝ ඉතුරුලා තියෙනවා. ඒවට මේ අලුත් අවුරුදු ඔෆර් එකක් දාලා වෙන්නේ නැහැ. ඒවට වෙනම මම දාලා ඇති ඒකේ ඔෆර් එකක් සඳහන් කරලා ඒක තමයි ඉතින් ලැබෙන්නේ. එතකොට ඒ බිල්ස් කරන අයට ඒ බිල් එක පෙන්නලා ඒක හදාගන්න පුළුවන්. වෙනම මේ දැන් දාන අවුරුදු බිල්ස් කරන අයට ඔය කිව්ව ඔෆර්ස් තමයි අලුත් අවුරුදු ඔෆර්ස් තමයි ලැබෙන්නේ. ඉතින් ඔන්න අරගෙන ආවා රුපියල් 65000ක විතර බජට් එකට ඔයාලට ටිකක් අප්ග්‍රේඩ්
මේක අප්ග්‍රේඩ් නම් කරන්න බෑ ප්‍රොසෙසර් එක. අනිත් දේවල් පොඩ්ඩක් තව graphic card එහෙම අප්ග්‍රේඩ් කර ප්‍රොසෙසර් එක පොඩ්ඩක් මේක යූස් කරන ගමන් ටිකක් හොඳ වැඩක් කරගන්න පුළුවන් ගේමින් PC එකක් තමයි මේ අරන් ඉන්නේ low budget PC එකක්. ඉතින් මේක i7 3rd gen තමයි ඔන්න අපි ක්‍රියේට් කරලා දෙන්නේ. ඉතින් cores 4ක් thread 8ක් include වෙනවා. i7 processor එකකින් තමයි ඔන්න මේක අපි power කරලා තියෙන්නේ, power up කරලා තියෙන්නේ. ඉතින් මේකට අර වෙනදට වඩා පොඩ්ඩක් අපි හිතුවා මේ ස්ටොක් කූලර් එක ගොඩක් වෙලාට යන්නේ මේකත් එක්ක වෙනදාට බජට් කරනකොට. ඉතින් H04 නැතුව PC build එපා වගේ. ඉතින් ඔන්න H04 මේ කූලර් එක මේකට යූස් කරලා තමයි මේක අරන් එන්නේ. ඉතින් මේ කූලර් එක ගැන ගොඩක් කට්ටිය දන්නවා. ඉතින් මේ කූලරේ සාමාන්‍යයෙන් ලංකාවේ බහුතරයක් ෂොප් වල හොයාගන්න අමාරුයි. ෂොප් කීපයක විතරයි හොයාගන්න පුළුවන්. ඉතින් බය නැතුව දාන්න පුළුවන් කූලර් එකක්. ඒ වගේම මේ motherboard එක අපි Asus brand එකේ ඔන්න RAM slot 4 එන H61 chipset එකේ motherboard එකක් තමයි දාන්නේ. සාමාන්‍යයෙන් basic motherboard නෙමෙයි RAM slot 4ක් තියෙනවා. ඉතින් RAM ගණන් හින්දා අපි එක RAM එකක් තමයි use කරන්නේ. ඉතින් ඒ නිසා අර ඔයාලට පුළුවන් නම් තව ඉස්සරහදී ඉතින් RAM ගහගන්න. ඉතින් ඒක වෙනම දෙයක්. ඉතින් මේකේ SATA 6ක් තියෙනවා. RAM slot 4යි. ඉතින් ගොඩක් ඔප්ෂන් දෙන motherboard එකක්. ඉතින් දැනට අපි එක RAM එකක් විතරයි use කරන්නේ. මෙන්න මේ DDR3 මෙන්න මේ gaming RAM එකක් තමයි use කරන්නේ. ඉතින් මෙතන මේ gaming RAM එක කියලා කියන්නේ යාළුවනේ මේවා heat sink එකක එන්නේ. අර සාමාන්‍ය RAM එකට රුපියල් 500ක් වගේ ගාණක් එහෙම වෙයි. normal RAM එකේ heat sink නැහැ. RAM එක විතරයි. ඉතින් මෙතන heat sink එකත් එක්ක තමයි gaming RAM වෙන්නේ. ඉතින් ඔන්න DDR3 8GB gaming RAM එකක් තමයි use කරන්නේ. ඉතින් RAM තව ඕනනම් තව 3ක් ගහ ගන්න පුළුවන්. RAM වල ගාණත් එක්ක තමයි මේ ප්‍රශ්නේ වෙලා තියෙන්නේ. ඉතින් ඔයාලට 8GB 4ක් වුණත් ගහ ගන්න පුළුවන් ප්‍රශ්නයක් නැහැ. ඊළඟට graphic card එකේ 962GB එකක් දාලා දෙන්න. ඉතින් හැමදාම මේ වගේ build වලට 660 වගේ යන්නේ. ඉතින් 960ක් දාලා තිනවා. සාමාන්‍යයෙන් Premiere Pro වල වුණත් ඔය 2019 වගේ Photoshop 2019 වගේ වැඩ ගොඩක් කරගන්න පුළුවන්. 962GB games ගොඩක් ගහන්න පුළුවන්. Far Cry 6 උනත් ගහන්න පුළුවන්. God of War 2018 වගේ games ගහන්න පුළුවන්. ඉතින් Assassin's Creed set එකේ Odyssey එක වෙනකල් ගහන්න පුළුවන්. ඔය ගොඩක් games play කරන්න පුළුවන්. ඉතින් මේ හොඳ graphic card එකක් තමයි use කරලා තියෙන්නේ. supply එක 500 watt supply එකක් තමයි මේකට කෙලින්ම use වෙන්නේ. ඉතින් සාමාන්‍ය normal low budget power supply එකක්. ඒකෙත් ඕන නම් ඔයාලට පුළුවන් අර gaming supply ගන්න. ඉතින් මේ gaming supply එකම පොඩ්ඩක් use කරනවා කියලා තමයි හිතන් ඉන්නේ මේ build එකට. ඒක පොඩි ගානක වෙනසක් තියෙන්නේ. ඒ නිසා gaming supply එකම use කරනවා. ඊළඟට 128GB SATA SSD එකක් මේකට use කරනවා. තව ඕන නම් ඔයාලට SATA options ගොඩක් තියෙනවා. මේ normal hard ගහන්න. ඉතින් ඔයාගේ බජට් අනුව තමයි ඒක තීරණය වෙන්නේ. ඉතින් මෙන්න මේ normal casing එක තමයි මේකට use කරන්නේ. මෙන්න මේ Twilight Black කියන gaming casing එක. ඉතින් මේකට ඔයාලට අවශ්‍ය නම් වෙනම fan set කරගන්න පුළුවන්. වෙනම fan එකක් එහෙම ඉතින් back එකට add කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට අමතර බජට් තියෙනවා නම් තමයි ඉතින් මේ option ඉතින් ඔයාලට add කරගන්න පුළුවන්. එහෙම කියලා අර offer නැති වෙන්නේ නැහැ. ඔයා හදන ඕනම bill එකට offer එක තියෙනවා. ඉතින් ඒ නිසා fans ඔයාලට ඕන නම් උඩට back එකට ඔය වගේ හදාගන්න පුළුවන්. ඉතින් මෙතනදී අර අලුත් අවුරුදු offer එක හම් වෙන හින්දා මෙතනදී ඔයාලට නිදාස තියෙනවා මේ bill එක වෙනස් කරගන්න. මොකද ඕනම bill එකකට offer එකක් ගන්න පුළුවන් නේ. ඔයාලා මේ casing එක set නැත්නම් වෙන casing එකක් දාගන්න පුළුවන්. එහෙම නැත්නම් තව fan set කරගන්න පුළුවන්. ඒක හැමදේ විදිහට මේක වෙනස් කරගන්න. ඔයා RAM ගහන්න පුළුවන්. කිසි අවුලක් නැහැ. hard ගහගන්න පුළුවන්. මොකද මෙතනදී අපි limited offer එකක් නෙමෙයි දෙන්නේ. මෙතනදී දෙන්නේ dart challenge එක තමන්ගේ වාසනාව, තමන්ගේ දක්ෂතාවය අනුව ගෙහුවොත් 50000 වුණත් ගෙදර අරන් යන්න පුළුවන්. මේ කිසි අවුලක් නැහැ. 50000 build එක හදලා 50000 ගෙදර අරන් යන්න පුළුවන්. හරි ෂෝක්. මේ ඉතින් ඒ වගේ තමයි. ඉතින් ඒ නිසා ඔයාලට ගොඩක් වෙනස්කම් මේ build එක කරගන්න පුළුවන් මේ අවුරුදු offers එක. ඒක ලොකු නිදාසක් දීලා තිනවා. ඊළඟට මේ ඉතින් මේ build එකේ ඔක්කොම ගාන බැලුවොත් එහෙම 65කට වගේ හිට වෙන්නේ. ඉතින් ලොකු දෙයක් කරගන්න පුළුවන්. ටිකක් graphic card upgrade කරන්න පුළුවන් ඔයාලට. සාමාන්‍ය 1060ක් වෙනකල් වගේ තව RAM ඕන නම් 3ක් ගහ ගන්න පුළුවන්. ඔය වගේ options ගොඩක් තියෙනවා. ඉතින් අපි මේක assemble කරලා game play එකක් අරගෙන බලමු. ඉතින් AMD කම්පියුටර් සබ්ෙන් PC build එකක් කරන ඔයාලට ඔයාලගේ PC එක build වෙනකම් මේ වගේ game play කරන්න පුළුවන්. shooting game වගේම මේ වගේ driving game play කරන්නත් අපි ඔයාලට gaming area එකක් ready කරලා තියෙනවා. ඉතින් ඔයාලා games play කරන අකමැති නම් ඔයාලට පුළුවන් අපි ඔයාලා වෙනුවෙන්ම වෙන් කරලා තියෙන මේ movies බලන තැනට ඇවිල්ලා ඔයාලා PC එක build වෙනකම් ඔයාලා කැමති movie එකක් බලන්න. I've learned from my mistakes, and I'm trying to make it better. But I'm only human. Some days it's hard to move on, so I keep fighting every day. I don't blame myself for my mistakes.
for my mistakes, and I'm trying to make it better. But I'm only a human. Some days it's hard to move on. I'm only human. Biggest job we've ever done? You bet I am. Time to kick this up and That's what I'm talking about.